අයිබෝන් යාළුවනේ වෙල්කම් බැක් ටු කල්‍යාණ ජය ලෙසන් කින්ඩම් channel. මං හිතනවා මගේ යාළුවෝ හැමදෙනාම හොඳින් ඇති කියලා. ඉතින් මං අද ඔයාලට අරගෙන ආවේ රෙදි වලින් කොහොමද ලස්සනට රෝස මල් ටිකක් හදාගන්නේ කියලා දෙන්න. ඉතින් මාත් එක්ක රැඳිලන්න වීඩියෝ එක අසන්න උතුරු මං ඔයාලට කියලා දෙනවා මේ ලස්සන මල් තුන කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා දන්නවා මල් වර්ග ගොඩාක් තියෙනවා එක එක මැටීරියල්ස් වලින් හදන. ඉතින් මං අද හදන්නේ රෙදි වලින්. ඉදිරියට මං ඔයාලට රිබන්ස් වලින් හදන විදිය කියලා දෙන්න. ඉතින් අපිට මේ සඳහා කර්ණාකාර පටි ටිකක් අවශ්‍ය වෙනවා. ඉතින් මම මේ අඟල් දෙකක් පල්ලට අඟල් 36ක් දිගට කර්ණාකාර පටියක් කපා ගන්නවා. ඉතින් ඔයාලට දිග පළල ඔයාලගේ කැමැත්ත අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් මං ගත්තේ අඟල් දෙකක් පළල. දැන් ඔයාලට නූලකට ඉඳි කට්ටකට නූලක් දාගෙන ගොඩක් රෙද්දට ගැලපෙන නූලක් දාගන්න ඕන වඩා සුදුසුයි. මෙන්න මේ විදිහට පොඩ්ඩක් නමා ගන්න ට්‍රයැන්ගලයක් විදිහට ත්‍රිකෝණයක් විදිහට. ඊට පස්සේ ඔයාලගේ වම් අත පැත්තට මෙන්න මේ විදිහට පොඩ්ඩක් රෝල් කරගන්න ඕනේ. එකපාරක් රෝල් කරගෙන ඊට පස්සේ අපි එක මැස්මක් ගහ ගන්නවා. ඊට පස්සේ ඒක නැවතත් රෝල් කරගන්න. තුන් පාරක් හතර පාරක් විතර රෝල් කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ වම් අත පැත්තේ තියෙන රෙද්ද හරවලා පෙත්තක් වගේ හැඩයට මේක නමා ගන්න. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා දිගට තියෙන රෙද්ද. අපි තව එකපාරක් දෙපාරක් මේක රෝල් කරගන්නවා. අර හරියටම ට්‍රයැන්ගල් එක ආපු තැනට වෙනකම් මම රෝල් කරගත්තා. ත්‍රිකෝණය ආපු තැනට වෙනකම්. දැන් මම මේක හරවන්නයි යන්නේ. මෙන්න මේ විදිහට. හරවන ගමන් ඔයාලා දකුණු අත පැත්තේ තියෙන ඉදිකට නූල් එකතු කරලා මේ විදිහට මැස්මක් ගහ ගන්න. ඔයාලා වම් අතින් වැඩ කරන කෙනෙක් නම් ඉතින් මේ ක්‍රමය අනිත් පැත්තට කරන්න. එතකොට ඔයාලට මේ විදිහට ලස්සන මල් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දකුණු අතින් වැඩ කරනවා නම් මේ ක්‍රමයට කරගන්න. වම් අතින් කරනවා නම් අනිත් පැත්තට කරගන්න. ඉතින් මේ විදිහට රෝල් කර කර මැස්මක් ගහ ගන්න. ඉතින් ඔයාලට පේනවා අමාරු නැහැ. මම ගොඩාක් හිමින් ඔයාලට කියලා දෙන්නේ. මේක කාලය යන්නේ නැහැ. මම ගොඩාක් හිමින් කරන හින්දායි මෙහෙම කාලය යන්නේ. මොකද ඔයාලට තේරුම් ගන්න පහසු වෙන්නයි මම මෙහෙම කියලා දෙන්නේ ඔයාලට. ඔයාලට මේක අතහුරුනාම විනාඩි 5ක් වගේ හරි පොඩි කාලයකදී මේ මල හදා ගන්න පුළුවන්. ඇත්තටම මේ මල ගොඩක් ඇත්ත මලක් වගේම අපිට හදා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ලස්සනට මේක රෝස මල විදිහට හැදිලා එනවා. ඉතින් මේ මලේ තියෙන වටිනාකම තමයි අපිට ඕන නම් අපේ ඇඳුමත් එක්ක සෝදන්න පුළුවන්. අපි ග්ලූ ගන් එකතු කරලා හදන මල් අපිට සෝදන්න බෑ. ඒවා ඩ්‍රයි ක්ලීන් විතරයි කරන්න පුළුවන්. මං ඉදිරියේදී ඔයාලට ගොඩාක් මල් වර්ග කියලා දෙනවා. මෙන්න මේ විදිහට හරව ඔයාලා මේ ගත්ත මේ රෙදි කොටස ඉවරනකම්ම මහ ගන්න. ඉතින් මං කලින් කිව්වා වගේ මේ ලස්සන මල් ඔයාලට ගොඩාක් ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. විශේෂයෙන් පුංචි බබාලගේ ඇඳුම් වලට අල්ලන්න, ඔයාලගේ හිස පළඳනාවල් හදාගන්න, ගොඩාක් දේවල් වලට ප්‍රයෝජන ගන්න පුළුවන්. ඔයාලා කාට හරි තෑග්ගක් දෙන්න, ඒ gift එකට උඩින් මේක අලව ගන්න, ගොඩාක් දේවල් ප්‍රයෝජනෙට ගන්න පුළුවන් මේ විදිහට හදාගෙන. ඉතින් මේ විදිහට හරව ලස්සන නීට් එකට මහ ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ දේවල්
ටීවී බලන ගමන් නැත්තම් ගුවන් විදුලියට සවන් දෙන ගමන් උනත් කරන්න. ඉතින් ඔයාලට පේනවා මේක ලස්සනට නිම වේගන එනවා. ඉතින් අපිට තව ටිකයි මේක ඉවර කරන්න තියෙන්නේ. ඔයාලට ඕන වීඩියෝ එක ෆාස්ට් දාලා බලන්න ප්‍රශ්නයක් නැහැ දන්නවනම්. ඉතින් මම නොදන්න අයට ඉගෙන ගන්න හින්දාමයි මේ විදිහට නිවාඩුව කරන්නේ. ඉතින් මම කියලා දෙන ඊළඟ මල් දෙක නම් ඔයාලට ටැග් ගාලා හදා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට අහක දාන රෙදි එකතු කරලා මේ විදිහට ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් මේකට කර්ණාකාර පටිම අත්‍යවශ්‍ය නැහැ. මං ගත්තේ කර්ණාකාර පටි. ඔයාලට කෙලින් පටි වුණොත් මේක හදා ගන්න පුළුවන්. ඒත් අර කර්ණාකාර පටි ගත්තාම මේක ලස්සනට නවා ගන්න අපිට ඕන විදිහට පොඩක් පහසු වෙනවා. ඒ වගේම අර පිරුණු බවක් අපිට ඇති කරගන්න ලේසි. ඉතින් ඔයාලට තියෙන්නේ අඩු රෙදි ප්‍රමාණයක් නම් කර්ණාකාර පටි වෙනුවට කෙලින් පටි උනත් ඔයාලට ප්‍රයෝජනට ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට රිබන් හේකුත් මේ විදිහටම හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ ටික ෆාස්ට් දානවා වීඩියෝ එක. මොකද දැන් මං හිතනවා ඔයාලට තේරෙයි කියලා. ඉතින් මගේ නූල ඉවරුන නිසා මං තව නූලක් මේකට දාගෙන අපි මේ මල ඉවර කරගමු. ඉතින් ඔයාලට පේනවා මේක ලස්සනට නිමා වෙගෙන එනවා දැන්. ඔයාලට පුංචි දරුවෙකුට සාමාන්‍යයෙන් හෙයා බෑන්ඩ් වලට මේක ග්ලූ ගන් එකක් මාර්ගයෙන් අලව ගන්න පුළුවන් උඩින් හදලා මල මෙහෙම හදලා ඊට පස්සේ ඔයාලා ග්ලූ ගන් ටිකක් දාලා පුංචි දරුවන්ගේ හෙයා බෑන්ඩ් වලට අලවලා ඔයාලට ඇත්තට මේක විකුණ ගන්නත් පුළුවන් ලස්සනට හදලා. මේ බලන්න අපි දැන් මේක නිමා කරගන්නේ. නිමා කරනකොට මෙන්න මේ විදිහට යටින් මහලා ඉඳි කට්ට මෙන්න මේ විදිහට ඇතුළට එකපාරක් දෙපාරක් හරියට ඇතුළට යවලා නැවත ආපහු පිටිපස්සට දාන්න. එතකොට මල හොඳට ශක්තිමත්ව තියෙන ඔයාලට වොෂින් මැෂින් එක උනත් දාලා මේක සෝදන්න පුළුවන් බය නැතුව. දැන් අපි මේක මහලා ඉවරයි. ඔයාලට පේනවනේ ඒක ගොඩාක් ලස්සනට තියෙනවා. හොඳ 3D ලුක් එකක් තියෙනවා. මේ විදිහට ඔයාලා අනවශ්‍ය නූල ඉවත් කරගෙන ප්‍රයෝජනයට ගන්න පුළුවන්. දැන් අපි බලමු ඊළඟ ඩිසයින් එක කොහොමද කරගන්නේ කියලා. මෙතනදී මම නූලක් ලූස් එකට මෙහෙම මැෂිමේ මහගෙන තියෙනවා. ඔයාලට මැෂිමක් නැත්නම් අතේ නූල් ඇද ගන්න. අර රෙදි ප්‍රමාණයම තමයි මම අරන් තියෙන්නේ. අඟල් 2ක් පළල, අඟල් 36ක් දිග. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ විදිහට රැලි කරගන්න. ඉතින් මෙතනදී ඔයාලා රෙද්ද රැලි කරගන්නකොට ගොඩාක් හයියෙන් කරන්න එපා. පුළුවන් තරම් නිවාඩුව කරන්න මම වීඩියෝ එක ටිකක් ෆාස්ට් දාලා තියෙන්නේ. මොකද මේක කරගන්න ඔයාලට අමාරු නැහැ. දැන් මම ඔයාලට කියලා දෙනවා කොහොමද අපි මේක රෝස මලක් බවට හරවගන්නේ කියලා. දැන් මේ විදිහට කරකවමින් ඔයාලට පුළුවන් මේක මහගන්න. ඉතින් මම මේ වැඩිපුර දිග නූල කපලා ඉවත් කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි අපි මේක කරගන්නේ. ඔයාලට මෙහෙම අල්ලලා ඊට පස්සේ මහන්නත් පුළුවන්. නැත්තම් මේක ටික ටික මහගෙන ඉන්නත් පුළුවන්. ඉතින් මම කරන්න යන්නේ මේ විදිහට
ටික ටික එකතු කරලා මගේ මලේ හැඩේ මං හදාගන්න එක. ඉතින් රෙඩි ගොඩාක් එකට එකපාර දාගන්න එපා. එම ලස්සනට එකතු කරන්න. අපිට ඇඳුමකට අල්ලගන්න පුළුවන් විදිහට පුළුවන් තරම් ෆ්ලැට් එකට සමතලා විදිහට මේක මහගන්න තරමට අපිට ඇඳුමකට අල්ලගන්න පුළුවන්. හෙයා බෑන්ඩ් එකකට අල්ලගන්න පුළුවන්. බිත්ති සැරසිල්ලකට ඕනම දෙයකට අපිට මේක හදාගන්න පුළුවන්. එතකොට දැන් ඔයාලට පේනවා මේක අපි හදාගෙන ඉවර වෙන්නත් ළඟයි. මම මැදට බටන් එකක් අල්ලනවා. ඔයාලට ඕන නම් පබළු ඇටයක් නැත්නම් මොකුත් අල්ලන්න නැතුව තියන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපිට කඩවල වල ගන්න පුළුවන් තියෙනවනේ මල් රේණු. ඒ මල් රේණුත් ඕන නම් ඔයාලට මේ මැදින් තියලා මේක හදාගන්න පුළුවන්. ඉතින් මේ තමයි අපි හදාගත්ත අපේ දෙවෙනි මල. ඉතින් මේක මේ විදිහටත් අපිට ප්‍රයෝජන ගන්න පුළුවන්. නැත්නම් අපි මං කලින් කිව්වා වගේ බටන් එකක් අල්ල ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ගෝල් කලර් බටන් එකක් අල්ල ගන්නවා. ඉතින් මේකත් හරිම ලස්සනයි. ඔයාලට කැමති පාටට මේක ඔයාලා හදාගන්න මලට ගැලපෙන බොත්තමක් හෝ පබළු ඇටයක් හරි ඕන දෙයක් මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා තවමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් subscribe කරන්න, like දාන්න, share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලා හැමදෙනාට මම ස්තුතිවන්ත වෙනවා like දානවට, share කරනවට. ඒ වගේම මගේ channel එක subscribe කරනවට. දැන් අපි බලමු අපේ තුන්වෙනි මල කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අර ප්‍රමාණෙම තමයි මම රෙදි මෙතනදී අරන් තින්නේ. මෙතනදී මම මැෂිමේ මේ විදිහට රැලි කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට මැෂිමක් නැත්නම් ඔයාලට පුළුවන් අතේ උනත් මේක අඟල් භාගේ නැත්නම් අඟල් කාලේ විදිහට පුංචි රැලි තියාගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ට්විස් කරගෙන මහන්න පුළුවන් හරව රෝල් කර. ඉතින් මේ මල හදනකොට අපිට අවශ්‍ය වෙනවා තව පුංචි රෙදි කැබලි දෙකක් අඟල් 5ක් හෝ 5මාරක් පළල අඟල් 5ක් හෝ 5මාරක් දිග රෙදි කැබලි දෙකක් අරගෙන ඔයාලා රවුන්ඩ් දෙකක් කපා ගන්න. එකක් ටිකක් දිගටයි, කියන්නේ එකක් ලොකු වෙන්නයි, එකක් පොඩ්ඩක් පොඩි වෙන්නයි. ඊට පස්සේ අපි මේ හදාගත්ත මේ මලට අපි ඒ රවුන්ඩ් දෙක තියලා තව නූලකින් අපි මේක ඔතනවා. මම ඔයාලට පෙන්වන්නම් තව ටිකෙන්. දැන් අපි මේ ටික හදාගෙන ඉවරයි. මේ වගේ රෙදි කැබලි දෙකක් ගන්න. ඉතින් මම අඟල් 5මාරක් දිග අඟල් 5මාරක් පළල තමයි ගන්නෙ. ඉතින් මේ විදිහට ඔයාලා මේක නමලා රවුම් දෙකක් කපා ගන්න. ඊට පස්සේ එක රෙදි කෑල්ලක් අයින් කරලා තව පොඩ්ඩක් මේකේ සයිස් එක හදාගන්න. ඉතින් මේ විදිහට තමයි අපේ මල් ටික හදාගත්තාම තියෙන්නේ. මම දැන් ඔයාලට පෙන්නන්නම් ඒක කොහොමද ඔතාගන්නේ කියලා. මෙන්න මේ විදිහට. මෙහෙම තියාගන්න. පොඩි එක උඩින් තියලා ඉතින් මේකත් හරිම ලේසි ඔයාලට තේරෙනවා. ඉතින් මල් තුනම ඇත්තරම හරිම ලේසි විදිහට මම ඔයාලට කියලා දුන්නා. මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඔයාලා මේ විදිහට අන්තිමේට මේ නූල් දෙක එකතු කරලා ගැටයක් ගහගන්න. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න. තවදුරටත් මම ඔයාලට ප්‍රයෝජනවත් ගොඩක් වටිනා වීඩියෝ ඉදිරියටත් දානවා. ඉතින් අතරින් පතර මේ වගේ ක්‍රාෆ්ට් වර්කුත් මම ඔයාලට දානවා ඉගෙන ගන්න.
ඉතින් නැවතත් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වටිනා වීඩියෝ එකකින් මම ඔයාලා හමු වෙන විදිහට ඔයාලා හැමදෙනාටම ආයිබෝවන් පරිස්සමෙන් ඉන්න. Thank you so much for watching my videos. Take care. Bye bye.